අයිබෝන් ඔයාලට ඔන්න ඉතින් අද මම ලේසිම විදියට ගොඩාක් රසට ඒ වගේම අඩු වේදමින් වටලප්පම් හදන්නයි කියලා දෙන්න යන්නේ. ඉතින් වටලප්පම් කන්න ගොඩක් අය කැමතියි. ඉතින් අපි වටලප්පම් හදන්න ගොඩක් වෙලාවට අදිමදි කරන්නේ හොඳ කිතුල් හකුරු එහෙම හොයාගන්න නැති නිසානේ. ඉතින් මේ කාලේ කොහොමත් අමාරුයි හොඳම තත්ත්වේ නෙමෙයි සාමාන්‍ය හකුරුවත් හොයාගන්න. හොඳම කිතුල් හකුරු හයිය නැහැ. කිතුල් පැණිවල ටිකක් ඝන අවස්ථාවක් තමයි කිතුල් හකුරු කියන්නේ. ඒ වුණාට ගොඩක් තැන්වල දකින්න තියෙන්නේ බෑ දෙක එකට කරපු කිතුල් හකුරු කියලා විකුණන හයියම සීනි හකුරු. ඉතින් මේවා ගොඩක් හයියයි. ඉතින් සීනි හකුරු සල්ලි වලට අරන් ඇවිත් වටලප්පම් හදනවට වඩා සීනි වලින්ම හැදුවම මොකද වෙන්නේ කියලා මට හිතුණා. ඉතින් මම ඊයේ ගෙදර තියෙන සුදු සීනි ග්‍රෑම් 250කින් 5 දෙනෙකුට කන්න ඇති වෙන්න හකුරු වලින් වගේම රසට ඉක්මනින් වටලප්පම් හැදුවා. ඉතින් සීනි දාලා හැදුවා කියලා කිසිම වෙනසක් දැක්කේ නැහැ මං. රසින්වත් පෙනුමෙන්වත් අපි යමු දැන් මම වටලප්පම් හැදුවේ කොහොමද කියලා බලන්න. ඉතින් හැමදාම වගේම ඔයාලගෙන් ආදරණීය ඉල්ලීම අදත් මම ඉල්ලනවා subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා all කියන එකට දාලා තියාගන්න. ඒ වගේම like එකක් දාන්න වීඩියෝ එක බලලා හොඳයි නම් අදහසක් ලියන්න comment section එකේ. ඉතින් ග්‍රෑම් 300ක් සීනි ගත්තා මම. හැමෝටම හදන්න පුළුවන් විදිහට සරලව තමයි මේක කියලා දෙන්නේ. ඉතින් සීනි ග්‍රෑම් 300 වෙන ගන්න විදිහක් නැත්නම් මේ වගේ කෝප්ප ඔයාලා ගෙවල් වල තියෙනවා. මේ කෝප්පෙන් මෙන්න මේ ප්‍රමාණයට සීනි දාලා එකෙන් දෙකක් ගත්තම හරි. කට පිරෙන්නම නෙමෙයි මම මේ පෙන්නන ප්‍රමාණයට සීනි දාලා එකෙන් දෙකක් ගන්න. ඔයාලට මම පෙන්නන්නම් මේ බලන්නකො හරියටම හරි. මේ ප්‍රමාණයට දාලා ගත්තම හරියටම ග්‍රෑම් 300ක් එනවා. ඊට පස්සේ අවශ්‍ය වෙන බිත්තර 5ක් සාමාන්‍ය ප්‍රමාණය ඒවා. හොඳ උප්පු පොල් කිරි මිලිලීටර් 300ක් ඒකත් ගෙදරදී පහසුවෙන්ම මැනගන්න ඉතින් මම ඔයාලට කියලා දෙන්නම්. දැන් ගත්ත සීනි ටිකෙන් කප් එකෙන් මෙන්න මෙච්චරක් විතර ප්‍රමාණයක් අයින් කර ගන්න ඕන. ඔයාලා කිරා ගන්න එකක් තියෙනවා නම් බර බලා ගන්න ග්‍රෑම් 65ක් විතර 65ක් 70ක් විතර උනාට කමන්නේ. කෝප්පෙන් නම් කාලට චුට්ටක් වැඩියෙන් භාගයක් ගන්න එපා වැඩි වෙනවා. කාලට චුට්ටක් වැඩියෙන් ගන්න සීනි ඒක අපි කැරමල් කර ගන්න ඕනේ. මේ විදිහට වලට තියෙන භාජනයක් මේ විදිහට ඩිපේ තියලා රත් වෙනකොට ඒ සීනි ටික දාගන්න. අයින් කරපු සීනි ටික. ඉතින් මේක කැරමල් කර ගන්න ඕනේ මොකද අපිට වටලප්පම් එකේ පාට ගන්න බෑ නැත්තම් මේ විදිහට කැරමල් හදා ගන්නකොට හැන්දක් භාවිතා කරන්නේ නැතුව මේ විදිහට හොල්ලලා කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මේක චුට්ටක් වෙලා අරන් කරගන්න. ගොඩක් ගින්දර සැර කරගන්නත් එපා. මීඩියම් හීට් එකකින් වගේ මේක කැරමල් කරගන්න. මේක හොඳට බය නැතුව තද දුඹුරු පාට වෙනකන් කැරමල් කරගන්න ඕනේ. ලාවට කරගත්තොත් එහෙම වටලප්පම් එක ලස්සන පාටට එන්නේ නැහැ. මම මේ විදිහට තමයි කරගත්තේ. දැන් ටික ටික තද පාට වෙනවා. ඊට පස්සේ මේ පාටට එනකොට සීනි ගත්ත ප්‍රමාණයටම වගේ ඒ කප් එකෙන් ඒ ප්‍රමාණයටම වතුර ටිකක් එකතු කරගන්න. සීනි ප්‍රමාණයටම වතුර ටිකක් එකතු කරගන්න. අපි දැන් මේ කැරමල් වෙන්න හදපු සීනි ප්‍රමාණයටම වතුර ටිකක් එකතු කරගන්න. මේ ප්‍රමාණයට ආපුවම හරි දැන් ලිප ඔෆ් කරලා ඒක නිවෙන්න තියන්න ඕනේ හොඳට. ඊට පස්සේ කිරි ටික මම ඔයාලට කිව්වා. කිරි ටිකේ ප්‍රමාණෙත් මම කියන්නම් කියලා හරියට ගන්න විදිහ කියන්නේ ඔයාලට මිලිලීටර් ප්‍රමාණය මැන ගන්න ඒව නැත්තම් ඉතින් මේ වගේ කෝප්ප හැම ගෙදරකම තියෙන හින්දා තමයි මම මේ කෝප්පෙම මැන ගන්න ගන්නෙ. ඉතින් මිලිලීටර් 300ක් කියන්නේ මේ කෝප්පෙන් දෙකක් හරියටම. මේ ප්‍රමාණය බලා ගන්න හොඳට. මෙන්න මෙච්චරයි මිලිලීටර් 300 කියන්නේ. ඉතින් ඔයාලට වරදින්නේ නැහැ මෙහෙම ගත්තාම. නැත්තම් මේ කෑම හදන්න ගියාම ඔයාලට හිතේ මේවා ඕනේ මේ මැන ගන්න ඕනේ. ඒ වගේම ස්කේල් ඕනේ බර මැන ගන්න. ඉතින් ඒව මුකුත් ඕනේ නැහැ. මේ විදිහට හදාගත්තාම වරදින්නේ නැහැ. ඊට පස්සේ මම මේ කිරි ටිකට සීනි ටික දාලා හොඳට දිය කරගන්න. මේ පොල් කිරි ගත්තේ හොඳට වේලීගෙන එන ගෙඩි තියෙනවා සාමාන්‍යයෙන් පැහුණු ගෙඩි. ඒ පොල් ගෙඩියකින් ලොකු පොල් බෑවකින් කිරි තමයි මම ගත්තේ. වතුර ටිකක් වෙන්න දාලා හොඳට බ්ලෙන්ඩර් කරලා පළවෙනි සැරේ කිරි ටික තමයි අරගත්තේ. ඊට පස්සේ මේ තියෙන සාදික්කා මේ සාදික්කාලේ කුඩු ටිකක් දාන්න ඕනේ. ඔයාලා ගියාම අරගෙන එන්න මේකක් ඊටාම වැදගත් වෙනවා පුඩින් වර්ග හදනකොට. මොකද අපි සීනි පොල් කිරි ආශ්‍රිත එකක් හදනකොට කොලෙස්ටරෝල් ඇඟේ වැඩි වෙන එකට හරිම හොඳයි. සාදික්කා ඒ වගේම ගොඩක් හොඳ සුවඳක් රසයක් එකතු වෙනවා. සාදික්කා කියන එක මම පෙන්නන්නම් මේ විදිහට කඩා ගන්න ඕනේ. මේකේ උඩ පොත්ත කඩලා ඇතුලේ තියෙනවා පුවක් ගෙඩිය වගේ එකක්. ඒකෙන් ටිකක් සූරලා තමයි මේකට දා ගන්න ඕනේ. මේ විදිහට මම පුංචි ග්‍රේට් එකක් තිබිලා ඒකෙන් ග්‍රේට් කරලා මේ විදිහට ඒකට එකතු කරගත්තා. මේ බලන්නකො මේ විදිහට. ඊට පස්සේ ඒකටම ලුණු කුඩු තේ හැඳි කාලකට චුට්ටක් අඩුවෙන් දාගන්න. දාලා හොඳට මිශ්‍ර කරගන්න. ඊට පස්සේ අපි බිත්තර ටික කඩා ගන්න ඕනේ. බිත්තර එකෙන් එක කඩලා ගන්න ඕනේ. මොකද නරක් වෙලා තිබුණොත් එහෙම
එකටම දාගන්න එපා. ඒ වගේම තව දෙයක් කියන්න ඕන මම කරන දෙයක්. බිත්තර කඩලා බිත්තරවල තියෙනවා පුංචි ජෙල් වගේ කොටසක්. ඒක අයින් කරගන්න. ඔයාලට අත්දැකීම් ඇති වටලප්පන් එතකොට බිත්තර දාලා හදන පුඩින් වර්ග කාපුවම කාපු භාජන එතකොට හැන්දි බිත්තර දුර්ගන්ධය එනවා. ඉතින් ඒ දුර්ගන්ධය එන්නේ ගොඩක් මෙන්න මේ ජෙල් එක වගේ කොටසක් තියෙනවා. එන්නේ ඒක අයින් කරගන්න. ඉතින් මේක අනිවාර්ය නැහැ. ඔයාලට අවශ්‍ය දෙයක් කියලා හිතනවා නම් ඒක කරන්න ඕන නැහැ. ඊට පස්සේ මේක බීට් කරගන්න එපා බීටර් වලින්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රික් බීටර් වලින්වත් හෑන්ඩ් බීටර් වලින්වත් බීට් කරන්න එපා. හොඳම දේ ගෑරුප්පුවකින් හරි වික්ස් එකකින් හරි සාමාන්‍ය තරමට විනාඩි 3-4ක් මේක මේ විදිහට අතින් මේක මේ විදිහට ගහ ගන්න බිත්තර ටික. මොකද ගොඩක් බීට් වුණොත් එහෙම වටලප්පන් වල නියම ක්වොලිටිය ගන්න අමාරුයි. ඒ හින්දා විනාඩි 3ක් හෝ 4ක් අතින් මන්නම් ගෑරුප්පෙන් ගහගත්තේ මේ විදිහට. ඊට පස්සේ කිරි සීනි මිශ්‍රණයට මේ බිත්තර ටික දාගන්න. ඊට පස්සේ අපි හදාගත්තු කැරමල් ටික දැන් හොඳටම නිවිලා තියෙන්නේ. හොඳටම නිවෙනකන් ඉඳලා තමයි මේකට දාන්න ඕනේ. මොකද බිත්තර නැත්තම් රස්නේ හින්දා මේකෙදිම බිත්තර තැම්බිලා කැටි වෙන්න බලයි. ඒ හින්දා හොඳටම නිවලා කැරමල් ටික මේ විදිහට එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. හොඳට මේක මිශ්‍ර කරගන්න ටිකක් තව ඕනනම් ගෑරුප්පුවකින් හරි වික්ස් එකකින් හරි මේ විදිහට ගහගන්න. ඊට පස්සේ මේක පෙරා ගන්න ඕනේ. අපේ දාපු සාදික්ක කුඩු තියෙනවා. ඒ වගේම සීනි වල හරි මොනවා හරි අපද්‍රව්‍ය තිබුණොත් ඒක ඔක්කොම යන්න මේක පෙරා ගන්න ඕනේ. මේක මේ විදිහට පෙරා ගන්න. පෙරාගෙන ඊට පස්සේ මම තව සැරයක් පෙරා ගත්තා. ඊට පස්සේ මම තව ටිකක් මේක මිශ්‍ර කරගන්නවා මේ විදිහට. ඔයාලට පුළුවන් මේකට එනසාල් කුඩු ටිකක් ඒ වගේම ඕන වැනිලා තේ හැන්දකුත් දාගන්න. ඊට පස්සේ මම මෙන්න මේ තැටිය තමයි හදන්න යන්නේ. මට පුඩින් මෝල්ඩ් එකකුත් තියෙනවා. නමුත් මම මේකේ හැදුවේ නැහැ. ඊට පස්සේ ඔයාලා බලයි මේව නැත්තම් වටලප්පන් හදන්න බෑ කියලා. ඒ හින්දා මම මේ පරණ කේක් තැටියක් තිබුණා ග්‍රෑම් 500 ඒක තමයි ගත්තේ. මොක ගත්තත් ඔයාලා අනිත් පැත්ත හරව ගන්න ඕන නම් මේකේ බටර් ටිකක් හරි මාගරින් ටිකක් හරි නැත්තම් පොල් තෙල් ටිකක් හරි ගාලා හොඳට තවර ගන්න ඕනේ. නැත්තම් අනිත් පැත්ත හරව ගන්න බෑ. වටලප්පන් නම් ඉතින් අනිත් පැත්ත හරවන්න ඕනෙත් නැහැ. නිකම්ම තියා ගන්න උනත් පුළුවන්. ඊට පස්සේ මම මේකට දා ගන්නවා අපේ වටලප්පන් මිශ්‍රණය. ඉතින් තව ප්‍රශ්නයක් මට ආවා. මට ඇලුමිනියම් ෆොයිල් එකක් ඉවර වෙලා මේක වහන්න ඕන ඇලුමිනියම් ෆොයිල් එකකින්. එතකොට උඩින් වාෂ්ප වැටෙන්නේ නැති හින්දා අපි ලිපේ හදන්නේ. ඉතින් ඒකටත් මම විසඳුමක් කල්පනා කරා. කෙසෙල් කොලයක් ගත්තා. පොඩ්ඩක් තවලා ගත්තේ නැත්නම් ඉරණ හින්දා. ඉතින් මේකෙන් ගොඩක් වාසියක් වුණා. මට වටලප්පන් එකට ගොඩක් සුවඳක් එකතු වුණා කෙසෙල් කොලේ. ඉතින් මට හොඳයි කියලා හිතුණා ඇලුමිනියම් කොල දාපු නැති එකත්. දැන් භාජනයේ වතුර ටික උතුරන්න තියලා තියෙන්නේ මම. ලිපේ හදාගන්න හින්දා වලට අවන් එකක් තියෙනවා නම් අවන් එකේ හදාගන්නත් පුළුවන්. මම හැමෝටම පුළුවන් විදිහට තමයි මේක කරන්නේ. ලිප ඔෆ් කරන්න නැත්නම් අත පිච්චේ ලිප ඔෆ් කරලා කූලින් රැක් එකක් තියලා තියෙන මේ ප්‍රමාණයට වතුර දාලා තියෙන්නේ. දැන් මේ වටලප්පන් මිශ්‍රණේ මේ විදිහට තියලා තව පියනෙකුත් මම වැහුවා. ඊට පස්සේ මේක වහලා තඹ ගන්න ඕනේ විනාඩි 45ක්. මම මේ සිදුර පොඩ්ඩක් ආවරණය කළා. මොකද වාෂ්ප එතනින් ගොඩක් යන හින්දා තැම්බෙන්න පරක් වෙයි කියලා ලිඩ් එකේ සිදුර. ඊට පස්සේ විනාඩි 45ක් තියුවා මම. තියලා බලන්න පුළුවන් ඔයාලට ඕනනම් කොක්ටේල් හරි ටූත් හරි පික් එකක් අරගෙන තැම්බිලාද කියලා වටේ ගෑවෙන්නේ නැත්තම් ඒකේ තැම්බිලා. ඉතින් දැන් මගේ වටලප්පන් එක හරි අපි බලමු කොහොමද මේක හැදිලා තියෙන්නේ කියලා. ඉතින් පරිස්සමට අරගන්න අත පුච්ච ගන්න නැතුව. ඊට පස්සේ මම මේක ලෙහෙලා බැලුවා. ගොඩාක් සුවඳයි. වාව් නියමට තියෙනවා. හරිම සුවඳයි, හරිම ලස්සනයි. ඉතින් හකුරු නෑ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි බලමු දැන් මේක මේ විදිහට පොඩ්ඩක් බුරුල් කරලා වටේට අනිත් පැත්ත හරව ගන්න පුළුවන් වේද කියලා වර ලස්සන බලා ගන්න පුළුවන්. එතකොට ශානියමට ආව බලන්නකෝ. ආසාවෙ බෑ මට නම් මේක සුවඳත් එක්ක කෙසෙල් කොළ සුවඳයි වටලප්පන් සුවඳ හොඳට එනවා. ඉතින් මේ විදිහට මම කජු ටිකක් දාලා ඒ වගේම මුලින් මිදි ටිකක් දාලා මේක සරසගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හකුරු නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. දුක් වෙන්න ඕනේ නැහැ. ගෙදර තියෙන සුදු සීනි ටිකෙන් හදන්න. මම රතු සීනි ගත්තෙත් නැත්තේ. ඔයාලා හිතේ රතු සීනි වලින් විතරයි මේක හදන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඒකයි මම සුදු සීනි ගත්තේ. ඉතින් දැන් හරි කන්න පුළුවන්. හරිම ෂෝක්. ඉතින් මේක නිවුණට පස්සේ තමයි අනිත් පැත්ත හරවලා කෑලි මේ විදිහට කපා ගන්න ඕනේ. මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලට ශීත කරන්න පුළුවන් ෆ්‍රිජ් එකේ දාලා. ඉතින් ගිහින් එන්න මේ වගේ වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. ඔයාලට සුබ දවසක් නිරෝගී දිවියක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම කුසලා.